Hey guys, welcome back to my channel. මගේ කලින් වීඩියෝස් තුනට දුන්න ලබ් එකටයි සපෝට් එකටයි ගොඩක් thank you. ඒ වගේම ඔයා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. එතකොට තමයි අනිත් වීඩියෝස් වල notification මම දැම්ම ගමන්ම ඔයාලට ලැබෙන්නේ. අද මම මෙන්න මේ වීඩියෝ එකේදී කියලා දෙන්න යන්නේ මෙන්න මේ everyday makeup look එක ගැන. So මේක create කරන විදිහ දැනගන්න ඕන නම් මෙන්න මේ වීඩියෝ එක skip කරන්න නැතුව බලන්න. එතකොට තමයි ඔයාලට useful tips ගොඩක් දැනගන්න පුළුවන් වෙන්නේ. So එහෙනම් අපි වීඩියෝ එක ඇතුළට යමු. මම ඉස්සෙල්ලම කරන්න යන්නේ මගේ ෆේස් එක වොෂ් කරන එක. ඒකට මම යූස් කරනවා Forever එකේ tea tree oil foaming face wash එක. ඊට පස්සේ මම කරන්න යන්නේ ෆේස් එක ටෝන් කරන එක. ඒකට මම rose water පාවිච්චි කරනවා. rose water මගේ ස්කින් එක hydrate කරන්න උදව් වෙනවා වගේම excess oil තිබ්බත් control කරන්නත් pH level එක maintain කරන්නත් ගොඩක් උදව් වෙනවා. ඔයාලඟ තියෙන ඕනම ටෝන් එකක් මේ ස්ටෙප් එක වෙනුවට යූස් කරන්න පුළුවන්. ටෝන් කළාට පස්සේ තප්පර 30ක් විතර ඒක dry වෙන්න තියෙනවා. ඊට පස්සේ මම පාවිච්චි කරනවා Pond's Light Moisturizer එක. මම මෙන්න මේ Pond's Light Moisturizer එක ගැන review එකක් දීලා තියෙනවා. ඔයාලක බැලුවේ නැත්නම් මම cards එකට වීඩියෝ එක දාන්නම්. ඒකත් කියලා check කරගන්න පුළුවන්. ඒකෙදි මම කියනවා මෙන්න මේ Pond's Light Moisturizer එක පාවිච්චි කිරීමෙන් benefits ගොඩක්. So ඒක බැලුවේ නැත්නම් අනිවාර්යයෙන්ම check කරගන්න. මේ moisturizer එක මගේ skin එකට absorb කරගන්නකම් මම gently rub කරනවා. මේ moisturizer ගැව්වට පස්සේ මගේ ස්කින් එකට මම gently pat කරනවා. ඒ කියන්නේ ලාවට තට්ටු ටිකක් දෙනවා. මේ product එක මගේ ස්කින් එක ඇතුළට ගිහිල්ලා work කරන්න start කරන්න ඕන නිසා. මම ඊට පස්සේ use කරන්නේ මෙන්න මේ Morrisons එකේ lactocalamine lotion එක. මෙන්න මේ lotion එක අපේ ස්කින් එකේ තියෙන blemishes අයින් කරන්න උදව් කරනවා වගේම අපේ ස්කින් එකේ sunburns තියෙනවා නම් ඒවා අයින් කරන්නත් උදව් කරනවා. මේක මගේ face එකේ හොඳට apply කරලා gently rub කරනවා මෙන්න මේ product එක absorb කරගන්නකම්. ඊට පස්සේ moisturizer එකට කළා වගේම ලාවට pat කරනවා. එතකොට තමයි මෙන්න මේ product එකත් මගේ skin එක ඇතුළට යන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ lotion එක ගාපු ගමන්ම මගේ skin එකේ instant glow එකක් ආපු විදිය. So මේක ඇත්තටම හොඳ product එකක් කියලා මං හිතනවා. මේ ඔක්කොම ටික සෙට් කරගන්න මම එන්චාන්ට් එකේ romantic talc එක යූස් කරනවා. ඔයාට dry skin තියෙනවා නම් මේ step එක skip කළාට කමන්න. හැබැයි oily skin තියෙන කෙනෙක් නම් ඔයා අනිවාර්යයෙන්ම මේ step එක කරන්න. මම මේ talc එක යූස් කරන්නේ මගේ under eyes වලයි nose bridge එකේ chin එකේ upper lip එකේ forehead එකේ. මගේ කොහෙද skin එකේ ගොඩක් oily වෙන්නේ අන්න ඒ තැන් වල තමයි මම මේ talc එක විශේෂයෙන්ම යූස් කරන්නේ. ඊට වෙලා තිබ්බ ටික මගේ neck එකට ගන්නවා. මම මේ talc එක set වෙන්නේ එහෙම්ම තියෙනවා. set වෙන ටිකේ මගේ eyeliner එක අරගෙන මං eye එක line කරගන්නයි යන්නේ. මෙන්න මේ product එකේ නම මට හරියටම මතක නැහැ. කොහොම හරි ඔයාලා මේ product එකේ නම මම description box එකට දාන්න. මං eyeliner එක යූස් කරාට පස්සේ kajal එකයි mascara එකයි තමයි යූස් කරන්නේ. හැබැයි ඒක යූස් කරන එකේ footage එක නැති වුණා. මං හැබැයි eyeliner එක apply කළේ කොහොමද කියලා මම මේකේ චුට්ටක් පෙන්නලා තියෙනවා. මේකෙදි මම යූස් කරන්නේ CC UK brand එකේ එන kajal eyeliner එක. මම මේ චුටි strokes දාලා තමයි මෙන්න මේ kajal එක ඇඳගත්තේ. and මම මේකේ mascara එකට යූස් කළේ Miss Rose එකේ එන mascara එක. Miss Rose mascara එකේ bristles බැලුවොත් තේරෙයි ඒකේ bristles හරිය ලොකුයි. ඒක නිසා ashes enhance කරලා පෙන්නන්න මෙන්න මේක ගොඩාක් useful වෙනවා. මම ඊට පස්සේ යූස් කරන්නේ Revlon එකේ එන number 33 matte lipstick එක. මේක Revlon එකේ super lustrous lipstick එක. මේ lipstick එක ගැව්වට පස්සේ ඒක long lasting තියන ගොඩක් ආසයි. ඒකට මම use කරපු talc එකෙන් චුට්ටක් අරගෙන මගේ lip එකට පොඩ්ඩක් ඒ talc එක tap කරගන්නවා. එතකොට ඒක long lasting තියනවා වගේම lipstick stain එකක් ඇති වෙන්නෙත් නැහැ. මේක තමයි මගේ everyday makeup look එක. So මේකට කිසිම foundation එකක්, concealer එකක්, compact powder එකක් ඕනුනේ නැහැ. අපිට ගෙදරදිම මෙහෙම ලස්සන makeup එකක් දාගන්න පුළුවන්. මේක ඔයාලට useful වුණා නම් අනිවාර්යයෙන්ම මට thumbs up එකක් දීලා comment box එකේ හරි useful වුණා කියලා කියන්න. ඒ වගේම වගේ යාළුවෙක් එක්ක මේක share කරන්න. ඒ වගේම ඔයා මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා ළඟ තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. එතකොට තමයි මම මේකට පස්සේ දාන හැම වීඩියෝ එකකම notification එකක් ඔයාලට ලැබෙන්නේ. So මම ඔයාව අනිත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් stay tuned, stay safe. Bye. මේක තමයි මගේ Instagram ID එක live updates වලට මෙන්න මේක follow කරලා තියාගන්න.